Magampura DJ JNK Mr. Mario. පුරහඳ මඩ වතුරේ බැබලිලා වාසනා ගෙනා විලුණත් නැව මා හිනා වෙනා දෙන්නේ හිනාව දුක අතරෙන් කටු ඇති පඳුර අතරේ මල් පිපි සුවඳ ගෙන එනා බඹරකි මමත් ඒ මලේ රොංගේනා ජීවත් වෙන්න වසන්තේ නැති අතරේ. ඇයි මං වගේ වෙන්න ඕන පුතා නසරානි රියල් ජෙන්ටවල්ල බැස්ස හරි පාරෙන්. ක්වොලිටි ඇටිටියුඩ් සෙකන්ඩ් එන කාටවත්ම රිංගන ඕන තැනින් නොදැනීම කාටවත්ම චරිතෙන රස් වින කිට දැම්මත් වැඩක් නෑ. ක්වොලිටි ඩයල් නම් කාට දැම්ම පදිරි නෑ. සල්ලි ඇති දාට ලොස් නෑ බොස් නෑ. ලොකු ටොක්ස් නම් ක්ලෝස් නෑ ක්ලෝස් නෑ. හිස් වෙද්දි වත මත මිස් වුණු කත මච රත්තරන් එක්කවත් එපා එපා. නැත්තට නැති දාට පෙන්නන හිත හොඳ රත්තරන් කෙල්ලෙක් මට හොඳා හොඳා. හෝ හෝ හයියෙන් අල්ල ගන්න රෝං නම්බර් රැප බන්න ගන්න. නංගිලා මල්ලිලා පද්ද ගන්න කෝ ඉස්සරහින් නග ගන්න. කූඩැල්ල මෙට්ටේ තියන්න බෑ අපේ දඩබ්බර ගති නම් අරින්න බෑ. එක හැට්ටුවට ඉද්දි ලෙඩ දුක් නෑ අපි කැරට්ටුව කියනං හැරෙද්දි ඈ. මල හිතට වදින එක ළඟට ගන්න ගියොත් අතට එන සල්ලි ළඟ රැඳෙන්නේ නෑ. පවට පින දීලා ළඟට ගත්තේ ඌ ඇරලා ගියා ඒ කරගහන්නේ. අපිට නම් හොඳ වැඩේ නරිනා බල්ලගෙට ගතේ හාව වගේ මුන් පෙනුනනේ. අපිට නම් හොඳ වැඩේ ඕනවට වඩා හැමෝටම කරන්න ගිහින්නේ අපි කෙලෝ ගන්නේ. ඇයි තමන්ට තමම පමනේ තමුනට එන වාසනා ගෙන දිනොත් එන්නේ ගමක් රැස් වෙලා සේනා වරදුනොත් සිනාසේ නැති අතරේ. ඇයි සිඳි යන වන වතුරේ කොකුන්ටත් වලක් හිස් වෙලා පේනා කුංගුම බිලි දාසිනා සේනා වතුර මෑත නැති අතරේ. ප්‍රශ්න ආකාරයකට තිබ්බත් මල්ලි බොන්න එපා වාහන. අපිට තේරෙද්දි අපේ දෙමව්පියෝ දුක් විඳීම තහනම්. ජීවන ගමන සරලයි කම්පා නොවන්න අටලෝ දහමෙන් අඩු දැල්ලත් වැඩි දැල්ලත් හේතු වෙනවා නිවී යන්න පහන. හරි සරලයි. අපි ගියා. ජය වේවා. පොඩි කාලේ වැට දාලා දෙමාපියන් බැට කාලා බුදුහම ගඟ දාපු තරමට විසේ සත පහෙන් කැට ගාලා කජු පල්ල මැද කාලා කොළඹට ගොඩ බැස දා ඉඳන් හෙන්නේ අම්මට හුඩු සිරි ඇඳට සලු පිලි කෙල්ලන්ග චපලකන් වහන වහදේ සද්දෙට සදුකාරය දුන්නට අපේ කාන්ති කට ඇරියම බොම්බේ පරලොව පෙනේ මන්නමාල කම්පැවේ මා බල අංශේ අබ නඩු නෑ නඩු තිබ්බ රත්ත වහන අංශේ දෙක දාපු ගමන් එන්නේ භාෂාව ප්‍රංශේ විට්ටු පෑව නංගයි බබා ප්‍රාථමික අංශේ අබු දස කාලේ යන්නේ ලැබු තිතරල්ල ගෙදරට බෝ පැල්ලේ වගේ කොල්ලු පැටියා. මොන දෙයකට මූණ දෙන්න රජෙක් වගේ මොන ප්‍රශ්න ආව බදක පැත්තෙන් අපි කෙලින් හිටියා. ඉඳ වට අත දාගෙන ගම වට එක්කන් ගියේ කිදුන්නේ පට ජරලයින් අනේ සඳ බැස ගිය දක මැදියම පහුවෙදී ඇය කිය දුරාචාරේ පයින්. අපිට නම් හොඳ වැඩේ නරිනා බල්ලගෙට ගතේ හාව වගේ මුන් පෙනුනනේ. අපිට නම් හොඳ වැඩේ ඕනවට වඩා හැමෝටම කරන්න ගිහින්නේ අපි කෙලෝ ගන්නේ. පුරහඳ මඩ වතුරේ බැබලිලා වාසනා ගෙන විලුණත් නැව මා හිනා වෙනා දෙන්නේ හිනාව දුක අතරෙන් කටු ඇති පඳුර අතරේ මල් පිපි සුවඳ ගෙන එනා බඹරකි මමත් ඒ මලේ රොංගේනා ජීවත් වෙන්න වසන්තේ නැති අතරේ.